ආයුබෝවන් හැමෝටම. ඔන්න අපි අදත් කතා කරන්න බලාපොරොත්තු වෙන ඉලෙක්ට්‍රොනික්ස් ඉගෙන ගන්න අයට වැදගත් වෙන තව කුඩා මාතෘකාවක්. ඒ තමයි මේ ඉලෙක්ට්‍රොනික්ස් පරිපථවල නැත්නම් ඉලෙක්ට්‍රොනික්ස් වල අපි මොනවද කරන්නේ කියන එක. ඔයා ඉලෙක්ට්‍රොනික්ස් ෆීල්ඩ් එකේ ඉන්න කෙනෙක් නම් කවුරු හරි ඔයාගෙන් අහුවොත් මොනවද මේ ඉලෙක්ට්‍රොනික්ස් කියලා ඔයාලා කරන්නේ නැත්නම් ඉලෙක්ට්‍රොනික් පරිපථයක මොනවද වෙන්නේ කියලා ඔයා කොහොමද ඒක විස්තර කරන්නේ? අපි ඒකට උත්සාහයක් දරමු අපි මේ වීඩියෝ එකේ. හරි. දැන් අපි බලමු මේ ඉලෙක්ට්‍රොනික්ස් කියලා අපි මොනවද කරන්නේ කියලා. මුලින්ම බලමු ඉලෙක්ට්‍රොනික් ඩිවයිසස් මොනවද කියලා. කල්පනා කරොත් ඔයාලට මතක් වෙයි මේ වගේ ඩිවයිසස් අපිට ඕන තරම් මතක් කරගන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික් ඩිවයිසස් විදියට. මේ ඩිවයිසස් වල තියෙන පොදු කාරණයක් තමයි මේ හැම ඉලෙක්ට්‍රොනික් ඩිවයිස් එකකම පරිපථයක් තියෙන ඉලෙක්ට්‍රොනික් පරිපථයක්. ඒකයි අපි ඒකට ඉලෙක්ට්‍රොනික් ඩිවයිස් එකක් කියලා කියන්නේ. දැන් අපිට තියෙන ප්‍රශ්නේ තමයි මොකද්ද මේ පරිපථය ඇතුළත වෙන්නේ කියන එක. ඉලෙක්ට්‍රොනික්ස් කියලා අපි මොනවද කරන්නේ කියන එක. ඒ කරුණ පැහැදිලි කරන්න කලින් මට මේ වෝල්ටීයතාවය සහ ධාරාව පිළිබඳව පැහැදිලි කරගෙන ඉන්න ඕන වෙනවා. මෙතන ඔයාලට පේනවා මේ එක වෝල්ටේජස් තියෙන බැටරිස් පෙන්නලා තියෙනවා 3.7 වෝල්ට් 1.5 වෝල්ට් 1.2 වෝල්ට් 6 වෝල්ට් 3 වෝල්ට් වගේ දැන් මේ බැටරිස් එක බැටරි වර්ග විවිධ වෝල්ටේජස් තියෙනවා. එතකොට මොකද්ද මේ වෝල්ටේජ් එක කියන්නේ නැත්නම් විභවාන්තරය කියන්නේ මොකද්ද කියන එක අපි මුලින් පැහැදිලි කරගෙන ඉමු. විභවාන්තරය නැත්නම් මේ වෝල්ටේජ් එක කියලා අපි සඳහන් කරන්නේ එතකොට සිංහල වචන විභවාන්තරය ඒ වචනේම තියෙනවා විභවයන්ගේ අන්තරය නැත්නම් වෙනසක් තමයි අපි මේ වෝල්ටේජ් එක නැත්නම් විභවාන්තරය කියලා කියන්නේ. ඊළඟට එන ප්‍රශ්නේ තමයි මොකද්ද මේ විභවයක් කියන්නේ? නැත්නම් පොටෙන්ෂල් එකක් ඉලෙක්ට්‍රික් පොටෙන්ෂල් එකක් කියන්නේ මොකද්ද කියන එක. විභවය කියන එක සරල වශයෙන්ම විස්තර කරනවා නම් අපිට මෙහෙම කියන්න පුළුවන්. කියන්නේ ධන ආරෝපණ එළියට තල්ලු කිරීමට ඇති හැකියාව නැත්නම් යෙදිය හැකි ශක්තිය අපි කියන විභවය කියලා. එතකොට බැටරියක් ගත්තාම බැටරිය ධනාග්‍රයට එක විභවයක් තියෙනවා ඍණාග්‍රය ආසන්නයේ තවත් විභවයක් තියෙනවා. ඒ කියන්නේ මේ අග්‍ර අසල පවතින ධන ආරෝපණ ඉවතට තල්ලු කිරීමේ ඇති හැකියාවන් වෙනස්. අපි සාමාන්‍ය බැටරියක් සලකපුවාම බැටරිය ධනාග්‍රයේ තියෙන විභවය විශාලයි ඍණාග්‍රය අසල තියෙන විභවයට වඩා. ඒ කියන්නේ ධනාග්‍රයට හැකියාව වැඩි ධන ආරෝපණ පිටතට තල්ලු කිරීම ඍණාග්‍රයට සාපේක්ෂව. මේ විභව අන්තරය නිසා මොකද වෙන්නේ? අපි ධන අග්‍රය සහ ඍණාග්‍රය අතර බාහිරින් පරිපථයක් නැත්නම් පරිපථයක් කියලා කියන්නේ විදුලිය ගලා යාමට හැකි මාර්ගයක්, සන්නායක මාර්ගයක් සම්බන්ධ කරොත් මොකද වෙන්නේ? මේ ආකාරයට ධනාග්‍රයේ සිට ඍණාග්‍රය වෙත ධන ආරෝපණ ගලා යනවා. ඉතින් මේ ගලා යන ධන ආරෝපණ ධාරාවට තමයි අපි කියන්නේ විදුලි ධාරාවක් නැත්නම් කරන්ට් එකක් කියලා. මේ විභව අන්තරයට ඒ වගේම මේ ධාරාවට ඉලෙක්ට්‍රෝන මුල් කරගෙන වෙනම පැහැදිලි කිරීමක් තියෙනවා. විශේෂයෙන් ඔය ඉලෙක්ට්‍රොනික්ස් ගැඹුරට ඉගෙන ගත්ත කෙනෙක් නම් නැත්නම් A level chemistry or physics study කරපු කෙනෙක් නම් ඔයා දන්නවා ඉලෙක්ට්‍රෝන මුල් කරගෙන මේකට වෙනම පැහැදිලි කිරීමක් තියෙනවා. මම ඒක මෙතන සඳහන් කරන්නේ පැටලීමක් වෙන්න පුළුවන් නිසා. මේ පැහැදිලි කිරීම ප්‍රමාණවත් වෙයි අපේ ඊළඟට සාකච්ඡා කරන්න යන කරුණ තේරුම් ගන්න. හරි. මේ තියෙන්නේ මම මෙතන දැන් අපි බලන්න යන්නේ ඉලෙක්ට්‍රොනික සර්කිට් එකක් ඇතුලේ මොනවද වෙන්නේ කියන එක. ඒක පැහැදිලි කරන්න මම පාවිච්චි කරලා තියෙනවා මෙතන බැටරි එකක් තියෙනවා. පේනවා බැටරි එකේ ධනාග්‍රය අපේ පරිපථයට ඉලෙක්ට්‍රොනික සර්කිට් එකට සම්බන්ධ කරලා තියෙනවා. නැවතත් ඉලෙක්ට්‍රොනික සර්කිට් එකෙන් එන අවුට්පුට් එක අපේ බැටරියේ ඍණාග්‍රයට සම්බන්ධ කරලා තියෙනවා. බැටරියේ විභව අන්තරයක් තියෙනවා. ඒක නිසා මොකද වෙන්නේ? මේ ධනාග්‍රයෙන් එළියට එන ධන ආරෝපණ පරිපථය හරහා ගමන් කරලා ඍණාග්‍රයට ළඟා වෙනවා බැටරියේ. අපි දැන් බලමු මේ පරිපථය ඇතුළේ මොකද වෙන්නේ කියලා. ඒක තමයි අපේ මූලික ප්‍රශ්නය. මේ පරිපථය ඇතුළත වෙන මූලික එක කාර්යයක් තමයි ශක්තිය ගබඩා කර ගැනීම. මෙතන ශක්තිය ගබඩා කරගන්න විවිධ ක්‍රම භාවිතා කරනවා. උදාහරණයක් විදිහට කැපැසිටර්ස් සහ ඉන්ඩක්ටර්ස් අපිට පෙන්වන්න පුළුවන්. කැපැසිටර්ස් වල ශක්තිය ගබඩා කරගන්න විද්‍යුත් ක්ෂේත්‍ර නැත්නම් ඉලෙක්ට්‍රික් චාර්ජ් විදිහට.
ඒ වගේම ඉන්ඩක්ටර්ස් වල ශක්තිය ගබඩා කරගන්නේ මැග්නටික් ෆීල්ඩ් නැත්නම් චුම්බක ක්ෂේත්‍ර විදිහට. එතකොට ඉලෙක්ට්‍රොනික පරිපථයක් ඇතුළත වෙන එක කාර්යයක් තමයි ශක්තිය ගබඩා කර ගැනීම සහ අවශ්‍ය වෙලාවට නිදහස් කිරීම. අනිත් කාරණය තමයි මේ ධාරාව පාලනය කිරීම සහ වෝල්ටීයතාව කොටස් වලට බෙදීම. මේ ධාරාව පාලනය කිරීමේදී වෙන්නේ ප්‍රතිරෝධක නැත්නම් බාධක යොදලා මේ ධාරාවේ ප්‍රමාණය සීමා කරනවා. අනිත් කරුණ තමයි මම මෙතන පෙන්නලා තියෙනවා වගේ ධාරාව අවශ්‍ය විදිහට විසන්ධි කරනවා නැත්නම් වර්ධනය කරනවා නැත්නම් අවහිර කරනවා. ඒ කියන්නේ ස්විච් එකක් අපි ඔන් ඔෆ් කරනවා වගේ ධාරාව අපි පරිපථයේ අවශ්‍ය මාර්ගයන් සංදි විසන්ධි කරනවා අවශ්‍ය විදිහට ස්විච් කරනවා කියලා අපි කියනවා. ඊට අමතරව වර්ධනය කරන ඇම්ප්ලිෆයි කරනවා. වර්ධනය කරනවා කියලා වෙන්නේ අපි කුඩා ධාරාවක් උපයෝගී කරගෙන විශාල ධාරාවක් පාලනය කරන එක. ඒක තමයි බ්ලොකින්. ඒ කියන්නේ උදාහරණ විදිහට ඩයෝඩ් එකක් ගත්තාම අපි එක පැත්තකට විතරයි ධාරාවට ගමන් කරන්න ඉඩ දෙන්නේ, අනිත් පැත්තට යන ධාරාව අවහිර කරනවා. ඉතින් මේ ප්‍රධාන කරුණු ටික මම ආයෙත් මතක් කරනවා නම් ඉලෙක්ට්‍රොනික පරිපථයක් ඇතුළත වෙන දේවල් තමයි ශක්තිය ගබඩා කර ගැනීම සහ අවශ්‍ය විට මුදා හැරීම, ධාරාව පාලනය කිරීම, වෝල්ටීයතාවය අවශ්‍ය විදිහට කොටස් වලට බෙදා ගැනීම සහ ධාරාව අවශ්‍ය විට සංදි විසන්ධි කිරීම නැත්නම් වර්ධනය කිරීම සහ අවහිර කිරීම. මෙන්න මේ කාරණා ආශ්‍රයෙන් අපිට අවශ්‍ය අවුට්පුට් එකක් නැත්නම් ප්‍රතිඵලයක් ලබා ගැනීම තමයි අපි ඉලෙක්ට්‍රොනික පරිපථයක කරන්නේ. මේ සඳහා භාවිතා වෙනවා විවිධ කොම්පොනන්ට්ස් වර්ග. ඉතින් මේ කොම්පොනන්ට්ස් වර්ග අපි කාණ්ඩ දෙකකට බෙදෙනවා, ඇක්ටිව් සහ පැසිව්. ඒවල ක්‍රියාකාරීත්වය අනුව තමයි අපි ඇක්ටිව් පැසිව් කියලා වෙන් කරලා තියෙන්නේ. ඒ ගැනත් අපි වෙනම කතා කරමු ඉස්සරහට. නැවතත් අපි බැටරිය ධනාග්‍රයෙන් පටන් ගත්තොත් ධන ආරෝපණ බැටරිය ධනාග්‍රයේ සිට පරිපථයට එනවා විශාල ශක්ති ප්‍රමාණයක් සහිතව තමයි ඒ ගාලා එන්නේ. ඊට පස්සේ පරිපථය ඇතුළතදී අපි මේ කතා කරපු බාධා කිරීම, කරදර බාධක, අවහිර ගොඩක් වලට ලක් වෙලා බොහොම අමාරුවෙන් මේ ඍණාග්‍රය වෙත ළඟා වෙනවා බැටරිය අවම ශක්ති ප්‍රමාණයක් සහිතව. ඒ ආපු ධන ආරෝපණ වල තිබුණ ශක්ති ප්‍රමාණය මේ පරිපථය තුලදී වැය කරලා තමයි මේ බැටරි ඍණාග්‍රයෙන් බැටරියට ආපහු ඇතුල් වෙන්නේ. ඒ තිබුණ ශක්තියෙන් අපි කලින් සඳහන් කරපු විදිහට ගබඩා කර ගැනීම, ස්විච් කිරීම නැත්නම් කන්ට්‍රෝල් කිරීම ආධාරයෙන් අපිට අවශ්‍ය විවිධ කාරණා ඉටු කර ගැනීම තමයි ඉලෙක්ට්‍රොනික්ස් කියලා. නැත්නම් ඉලෙක්ට්‍රොනික පරිපථයක අපි සිදු කරන ප්‍රධාන කාර්යය. මේක තමයි ඉලෙක්ට්‍රොනික්ස් නැත්නම් ඉලෙක්ට්‍රොනික පරිපථයක කරන්නේ මොකක්ද කියලා අහුවොත් අපිට විස්තර කරන්න තියෙන සරලම ක්‍රමය. අපි ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු.